ටිකක් හෙවි ටිකක් මේ පෙරහැරේ වාදනය කර කර යනවා. ඈ හෙවිසිකාරයෝ මේ සෑහෙන කාලයක් තිස්සේ ඉඳලා හෙවිසි ගාලා ගහලා ගහලා හොඳට පුරුද්දක් තියෙන කට්ටිය. ඉතින් මේ කට්ටිය හෙවිසි ගහගෙන යනකොට මේ මේ වටපිටාවේ දකින ගෑනු ළමයිගේ මේ දෙපා වල උණුසුම එහෙම දැක්කාම පස්සේ ඉතින් ඉන්න බැරුව මුන් කුණු හarpෙන් ඉතින් ගහගෙන මේ සන්නිවේදනය කරගන්නවා තමන් තමන්ගේ සිතුවිලි. ඉතින් ඔන්න ඉතරෝම යනවා මේ හෙවිසි ගාන කණ්ඩායමෙන් බෙරකාරයෝ ටිකක්. උන් ගහනවා මෙන්න මෙහෙම බෙරේ බෙරේ ගහනවා වටපිටාවේ මේ සුද්දියෝ එහෙම බලාගෙන ඉන්නවා කකුල් දෙකවල් එළියට දාගෙන ඉවරලා උන්ගේ ඇතුලේ පෑන්ටි පවා පේනවා උන් ඈ. එහෙනම්. උන් ගහගෙන යනවා ගහගෙන යනකොට මෙහෙම මෙහෙම ඕ ඈ රාම්බ කාන්දන් වැනි සුදු කකුල් බල රාම්බ කාන්දන් වැනි සතු කකුල් බල රාම්බ කාන්දන් රාම්බ කාන්දන් මොන බෙරකාරයෝ ටික යනවා. යනකොට පිටිපස්සෙන් එනවා දවුල්කාරයෝ ටිකක් ඕන් ඈ. දවුල්කාරයෝ ඇවිල්ලා ගහනවා. දැක්කද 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 මචං දැක්කද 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 මචං දැක්කද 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 මචං කියලා. ඊට පස්සේ එන්නේ උඩැක්කේ කාරයෝ ටික ඈ. උන්ට ඉතින් ලොකු ලොකු දේවල් කියන්න බෑනේ ඈ. උන් ඔව් ඔව් මයි ඔව් ඔව් මයි ඔව් ඔව් මයි ඔව් ඔව් මයි. ඊළඟට එනවා මෙව්වා මොනවටවත් කැමති නැති සමනල්ලු ටික ඈ. සමනල්ලු ටික ගහන්නේ. පෙරහැර ගහපු. දැන් ඉතින් දොස්තර නෝනා කැම්පස් ගියාම.